හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ lesson number 80. 80 වෙනි පාඩමින් අද මම ආවේ අලුත් වාක්‍ය රටාවක් අරන්. මේ වාක්‍ය රටාව තුළ අපි කතා කරනවා මොකක් හරි දෙයක් සම්බන්ධයෙන්. මොකක් හරි ක්‍රියාවක්, මොකක් හරි දෙයක් කරන්න සම්බන්ධයෙන් අපි දෙගඩියාවෙන් ඉන්නවා. මෙයා දෙගඩියාවෙන් ඉන්න. මේ දේ කරනවද නැද්ද? මෙන්න මේ වාක්‍ය රටාව තමයි අද අපි ඉගෙන ගන්න. එහෙමනම් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ අපි බලමු එහෙනම් කොහොමද අපි මේ යම්කිසි දෙයකට දෙගඩියාවෙන් ඉන්නවා කියලා කියන්නේ. මොකද මේ අලුත් වාක්‍ය රටාව කියලා අපි බලමු. මෙතන අපි පාවිච්චි කරන කොටස තමයි phrase එක. මේ වාක්‍යාංශ කොටස තමයි යාළුවනේ in two minds about. in two minds about. මට සිත් දෙකක් තියෙනවා. එක හිතක් නැහැ. දෙගඩියාවෙන් ඉන්නේ. in two minds about. යම්කිසි දෙයක් කරන්න යම්කිසි දෙයක් පිළිබඳව අදහස් දෙකකින් ඉන්නවා. in two minds about. හොඳයි. අපි එවනම් බලමු වාක්‍ය කිහිපයක් අරගෙන කොහොමද අපි මේ දෙගඩියාවෙන් ඉන්නවා කියන දේ අලුත් වාක්‍ය රටාවක් විදිහට ඉදිරිපත් කරන්නේ කියලා. මෙතනදී අපි අදහස් කරන්නේ යම්කිසි ක්‍රියාවක් කරනවද නැද්ද? කරනවා කියන එක අවිනිශ්චිතභාවයකින් තමයි අපි මේ වාක්‍යයේදී දක්වන්නේ. I am in two minds about eating bread. I am මම ඉන්නවා. මම in two minds about eating bread. මම දැන් කෑමට පාන් ගන්නවද? පාන් කනවද නැද්ද කියන දෙගිඩියාවෙන් ඉන්නේ. මට ෂුවර් නෑ මං කනවද නැද්ද? පාන් කනවද නැද්ද? අපිට ඒක ප්‍රකාශ කරන්න පුළුවන් කොහොමද? I am in two minds about eating bread. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් I am මේ අපි am කියන be verb එක තමයි යොදාගෙන තියෙන්නේ. I am මම වෙමි කියන අදහසින් එන්නේ. එහෙනම් මම දැන් දෙගඩියාවෙන් ඉන්නවා. මම ඉන්නවා කියන අදහස තමයි I am කියන එකෙන් දෙන්නේ. කොහොමද ඉන්නේ මම? In two minds about eating bread. eating bread කියන්නේ පාන් කනවා. පාන් කනවා. ඒතර අපි මෙතනද present participle එක. ing form එකේ තමයි ක්‍රියාව යොදාගෙන තියෙන්නේ. මෙන්න මේ ස්ට්‍රක්චර් එක ගැන අපි කතා කරමු අවසානයේදී. මේ විදිහට තමයි මේ වාක්‍ය අපි සකස් කරගන්නේ. I am in two minds about eating bread. මම පාන් කෑමට දෙගිඩියාවෙන් සිටිනවා. ඊළඟ වාක්‍ය බලන්න යාළුවනේ. Nimal is in two minds about making a box. නිමාල්ට දැන් පෙට්ටියක් හදන්න අවශ්‍යයි. හැබැයි එයා හදනවද නැද්ද කියලා අවිනිශ්චිතව ඉන්නේ. හදන්නත් හිතනවා හදන්න නැතුව ඉන්නත් හිතනවා. ඔන්න ඔය වගේ අවස්ථාවට අපිට කියන්න පුළුවන් Nimal is in two minds about making a box. පෙට්ටියක් සෑදීම. making a box කියන්නේ පෙට්ටියක් හදනවා. making ing form එක අපි පාවිච්චි කරලා තියෙනවා. තුන්වෙනි වාක්‍ය වල මෙයාළුවනේ Father was in two minds about buying a car. තාත්තා දෙගිඩියාවෙන් ඉන්නවා. කාර් එක ගන්නවද නැද්ද? දැන් මේ කාර් එක අරගෙන අපිට ප්‍රයෝජනයක් තියෙයිද? මේ කාර් එකට ගන්න මුදල් අපි වෙන දෙයකට යොදවනවාද? වගේ කාර් එක ගන්නවද නැද්ද කියන දෙගිඩියාවෙන් තාත්තා ඉන්නේ. කොහොමද අපි එතකොට කියන්නේ? තාත්තා හිටියා. අතීතයේදී තාත්තා හිටියා. මෙහෙම කොහොමද මොකද්ද කරන්න කියලා දෙගිඩියාවෙන් හිටියා. කොහොමද අපි මේක ප්‍රකාශ කරන්නේ? Father was in two minds about buying a car. හොඳයි. අපි බලමු තවත් උදාහරණයක්. My brother was in two minds about giving his vote. vote කියන්නේ යාළුවනේ ඡන්දය. his vote ඔහුගේ ඡන්දය. ඔහුගේ ඡන්දය. my brother මගේ සහෝදරයා හිටියා දෙගිඩියාවෙන් හිටියේ. ඡන්දේ දෙනවද නැද්ද? එයාගේ ඡන්ද දෙනවද නැද්ද කියන දෙගිඩියාවෙන් හිටියා අපිට. ඒ අවස්ථාවේ දා ගන්න පුළුවන් මෙන්න මේ in two minds about කියන වාක්‍ය රටාව. My brother was in two minds about giving his vote. මගේ සහෝදරයා ඔහුගේ ඡන්දය දෙන්න දෙගිඩියාවෙන් සිටියා. My brother was. අපි මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ past tense එක. අතීත කාලේ. දැන් බලමු යාළුවනේ අපි මෙන්න මේ ස්ට්‍රක්චර් එක view එක මේ වාක්‍ය රටාවේ view එක හැදෙන්නේ කොහොමද කියලා. පළවෙනිම අපි වාක්‍යයේ subject එක කර්තෘ වාක්‍යයේ ක්‍රියාව කරන තැන තමයි යොදා ගන්න ඕනේ. ඒකම ඊළඟට අපි ක්‍රියාව ලෙස be verb එක am is are was were ඔන්න ඔය කියන ක්‍රියාවක් අපිට යොදා ගන්න පුළුවන් verb එක විදිහට. ඊළඟට අපි in two minds about කියන කොටස යොදා ගන්නවා. අන්තිමේට අර ක්‍රියාවේ past participle form එක ing form එක යොදා ගන්න. He is in two minds about going to Colombo. ඔහු කොළඹ යාමට දෙගිඩියාවෙන් සිටියා. හොඳයි. එහෙමනම් අද අපි කතා කරේ යාළුවනේ in two minds about
යම් කිසි දෙයක් කරන්න දෙගඩියාවෙන් ඉන්නවා කියන වාක්‍ය රටාව. අපි නැවත ස්ට්‍රක්චර් එක මතක් කරගමු. සබ්ජෙක්ට් වාක්‍ය කරන පුද්ගලයා, එහෙම නැත්නම් ක්‍රියාව කරන පුද්ගලයා සබ්ජෙක්ට් එක. ඊළඟට be verb එක. මෙතනදී am is are was were ඒ කාලය අනුව අපිට යොදා ගන්න පුළුවන්. ඊළඟට in two minds about කියන අපේ විශේෂ වාක්‍ය ආකාරය, වාක්‍යාංශ කොටස. ඊළඟට අපි සිදු කිරීමට බලාපොරොත්තු වන ක්‍රියාවේ ing ෆෝම් එක, present participle ෆෝම් එක සහ ඉතිරි කොටස වාක්‍ය අපි දක්වනවා. He is in two minds about going to Colombo. ඔහු කොළඹ යාමට දෙගිඩියාවෙන් හිටියා. කොළඹ යනවද නැද්ද කියන එක. හොඳ යාළුවනේ, එහෙමනම් අපි තවත් පාඩමකින් නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මූල සිට සරලව ඉගෙන ගන්න. Thank you.